මේක තමයි මගේ පළවෙනි YouTube vlog එක. මම අද කියන්න යන්නේ මගේ පළවෙනි YouTube ආදායම කීයද කියලා. ඒ වගේම මම පළවෙනි YouTube ආදායමෙන් මොකද කරේ කියලා. අපේ පළවෙනි YouTube income එකෙන් අපි දවසක් ගත කරා. ඒ වගේම මම ගත්තා iPhone 13 එකක්. අපි කෑවා පීසා, අපි කෑවා ෆෘට් සැලඩ්. අපි යමු වීඩියෝ එකට. Hello guys, ඔයාලා ඔක්කොම අපේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ මම අද කියන්න යන්නේ මට YouTube එකෙන් හම්බුණ පළවෙනි ආදායම කීයද කියලා. ඒ වගේම මම පළවෙනි YouTube ආදායමෙන් මොකද කරේ කියලා. ඇත්තටම guys මම ලොකු දෙයක් කරා. අපි යන් එහෙනම් වීඩියෝ එක ඉස්සරහට. රැඳිලා ඉන්න. කවුරුත් ෂෙයා කරන්නේ නැති YouTube income එක ඔන්න මම අද පෙන්නනවා. බලන්නකෝ. Chrome browser එකෙන් මගේ YouTube channel එකට ගිහිල්ලා YouTube studio එකට යනවා. ඇත්තටම guys අපි මේ YouTube channel එක කරේ part time එකක් විදිහට. ඒ වුණාට දැන් නම් ඉන්කම් එක හොඳයි. ඔන්න බලන්නකෝ guys dollar දෙසිය හතක් තියෙනවා. මම කලිනුත් ඩොලර් 100ක් ගත්තා. YouTube එකේ මේ AdSense account එක හරහා තමයි අපිට එන සියලුම මුදල් withdraw කරන්නේ. මම YouTube එකෙන් හෙව්ව සියලුම ආදායම අද වියදම් කරනවා. බලමුකෝ මා රුවන්ති හිතුවා iPhone එකක් ගන්න. අපි දෙන්න අද යන්නේ iPhone එකක් ගන්න Liberty Plaza. මේ මම වීඩියෝ කරන්නේ මගේ පරණ ෆෝන් එකෙන්. අපි දෙන්න හොඳ ෆෝන් එකක් හොයන්න මුළු ලිබර්ටි ප්ලාසා එකේම ඇවිද්දා. එතනින් අපිට සෙට් වුණා මෙන්න මෙහෙම ෂොප් එකක්. ඒකේ නම තමයි retails.lk. ඇත්තටම ගයිස් ලිබර්ටි ප්ලාසා එකෙන් තිබුණ ගණන් අඩුම හොඳම ෆෝන්ස් ටික තිබුණේ මෙතන. අපි දෙන්න ගිහිල්ලා ෆෝන් එකක් තේරුවා. මොකද ඇත්තටම කියනවනම් YouTube එකෙන් අපිට හම්බුනේ 1,20,000ක මුදලක් තමයි, මේ අපේ දාලා තියෙන සියලුම වීඩියෝ වලට. අපේ අතින් සතයක්වත් දාන්න නැතුව අපි බැලුවේ මොකද්ද ගන්න තියෙන හොඳම ෆෝන් එක කියලා. එතනින් අපිට සෙට් වුණා iPhone 13 එක හොඳයි කියලා. ඊට පස්සේ අපි රිටේල් මොබයිල් එකෙන් මෙන්න මේ iPhone 13 phone එක ගත්තා. මෙන්න මේ මොහොතේ ඉඳන් අපි iPhone 13 mobile එකෙන් තමයි අපේ වීඩියෝස් ඔක්කොම කරන්නේ. ඇත්තෙන්ම කියනවා නම් ගයිස් සුපිරි iPhone එකක් අපිට මේ රිටේල් මොබයිල් එකෙන් දුන්නා. ඔරිජිනල් චාර්ජර් එකයි ටෙම්පර්ඩ් එකයි ෆ්‍රී දුන්නා. ඇත්තටම හොඳ සර්විස් එකක්. අපි දෙන්න ඊළඟට ගියේ ලිබර්ටි ප්ලාසා එකේ තියෙන මෙන්න මේ පීසා කඩේට. මං කිව්වනේ අද දවස සම්පූර්ණ වියදම් කරන්නේ අපිට YouTube එකෙන් හම්බුණ සල්ලි. ඇත්තටම thank you very much YouTube. ඔයාලත් මේ වීඩියෝ එක බලලා මොටිවේට් වෙලා channel එක පටන් ගෙන වීඩියෝස් ගොඩාක් දාලා සල්ලි හම්බ කරන්න. හොඳ සින්දුවක් අහන ගමන් මෙයා නම් මෙන්න මේ ෆෘට් සැලඩ් එක කනවා. ඇත්තටම හරිම රසයි ගයිස්. ෆෘට් සැලඩ් එකක් කාලා, හොඳටම බඩගින්න ඉන්නේ පීසා එක එනකන්. ඔන්න ගයිස් පීසා එක රෙඩි වෙලා මට කතා කරා. වා අපි බලමුකෝ මේකේ රස කොහොමද, ලකුණු කීයක් දෙන්න පුළුවන්ද කියලා. රුවන්ති නම් දැක්ක ගමන් කිව්වේ සෝස් නෑ කියලා. හැබැයි මේ පීසා එක ඇතුලේ මාර විදියට සෝස් පිරিলা තිබුණා. ඔන්න ගයිස් මම කටක් කෑවා. හරිම රසයි. චීස් තැවරුණු සුපිරි පීසා එකක්. ඔයාලත් try කරලා බලන්න. ලිබර්ටි ප්ලාසා එකේ තියෙන ෆුඩ් කෝනර් එකේ තමයි මේක තියෙන්නේ. මෙන්න අපේ වීඩියෝස් බලපු ඔයාලට මගෙන් පීසා කටක්. ඇත්තටම ගයිස් අපිව මෙච්චර දවස් බලපු, අපිව සබ්ස්ක්‍රයිබ් කරපු, අපේ වීඩියෝස් ෂෙයා කරපු සියලු දෙනාටම ගොඩාක් ගොඩාක් ගොඩාක්. ස්තුතියි, ස්තුතියි, ස්තුතියි අපිත් එක්ක රැඳිලා ඉන්න. අපේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න. එහෙනම් අපි ගිහින් එන්නම්. අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. Subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න.